පිරිපුන් දේශයක් මහසමුළුවට එක්වෙමින් ඒ මහතා මේ පව කියා සිටියා. සිවිල් සංවිධාන දහසක නියෝජිතයන් මෙම අවස්ථාවට එක් වුණා. ජනාධිපති අපේක්ෂකයා ලෙස දිලිප් ජයවීර මහතා ඉදිරිපත් කිරීම සඳහා ගෙන ආයෝජනාවද මෙහිදී සම්මත වුණා. අපි මේ රටේ ව්‍යවසායකින් ඉතාම ශුද්‍ර ව්‍යවසායකයාගේ සිට මහා පරිමාණ ව්‍යවසායකයා දක්වා ආමන්ත්‍රණය කරා. එවිට අපිට තේරුණු සතහවුරුණු කාරණය තමයි මේ ශ්‍රී ලාංකික ශ්‍රේෂ්ඨ සભ્યත්වය තුළ අපට ඇති මේ දැනුම් පද්ධතිය වෙන කිසිම රටකට නොදෙවෙනි හෝ ඊට වඩා ගොඩක් ඉදිරියෙන් තිබෙන දැනුම් පද්ධතියක් බව. එනිසා තමයි අපි දේශපාලනයට අවතීර්ණ වුණේ. ඒ වගේම අපිට අවශ්‍යයි දූෂණයෙන් තොර වූ ශ්‍රී ලංකාව බිහි කර ගැනීම සඳහා ඒ වැඩපිළිවෙල කොහොමද ස්ථානගත කරන්නේ? එමගින් ඔබට තහවුරු කරන්නේ කොහොමද? මාස 6කට උපරිමයකට යටත්ව මේ රටේ දූෂණය මුළුමනින්ම උපටා දැමීමට කටයුතු කරන්නට ප්‍රතිඥා දිය හැකි වැඩපිළිවෙලක් කුමක්ද කියලා